Welcome to Shh the Talk Show Season 3. If you believe in the conversations we're trying to create here, please subscribe to our channels as that will help us get more reach. If you watch the YouTube pre-roll ads before this episode in completion, that also helps us to make a little bit of money that help us to go a long way. Our show is now available in 3 languages, so you can click on your subtitle of choice, whether it's Sinhala, Tamil or English. You can follow this conversation wherever you are in Sri Lanka. And we also welcome you to continue these taboo conversations with us on our social media, which is Facebook, Instagram and Twitter, and also our blog posts coming out and our articles in the Sunday morning newspaper. Enjoy the show. අපි ඉස්සලම පටන් ගමු දැන් ආන්ටි ඇවිල්ලා පොඩි කාලින් නම් මෙහෙද හැදුනේ නැත්නම් කොහෙන්ද පොඩි විස්තරයක් කියන්නකෝ දැන් මම මගේ ගම මෙහෙ මම මේ බැන්දට පස්සේ තමයි මෙහාට ආවේ මේ මම මේ කටානේ තමයි අපේ ගම. ඉතින් එහෙ ඉඳලා තමයි මේ බැන්දට පස්සේ මෙහාට ආවේ. ළමයි ආන්ටි පොඩි කාලින් නම් මෙහෙද හිටියේ කොහොමද? මෙහෙ හිටියේ. ගම්පා මෙහෙ පවුලේ ඒ කියන්නේ ඔයාගේ අම්මලා තාත්තලා ඔව් නෑද ඒ කියන්නේ ඔව් අම්මලා සර් ඒගොල්ලෝ ඉන්නේ. ඊපස්සේ අවුරුදු දැන් මතකත් නැහැ කොච්චරද අවුරුදු 50ක් වගේ මෙහාට වෙලා ඉන්නේ දැන්. ඒ බැඳලා ඉද්දි වයස කීයක් විතරද? බැඳලා ඉද්දි වයස අවුරුදු 30ක් වගේ වෙනවා. 30ක් වගේ. ඉතින් දැන් මෙහෙ කොහොමද මෙහෙ ඉන්න ජීවිතය ගැන පොඩ්ඩක් ඉතින් දැන් ඉස්සර ඉතින් මෙහෙ මට එච්චර මේ මං ආස නැහැ මෙහෙ ඉන්න අර ගම පුරුදු වෙලා හිටන් ගමටම වෙලා ඉන්න ඕන හින්දා ඉතින් එහෙ ටිකක් මේ අපි අර ගැමි පරිසරයේ හිටපු හින්දා මෙහෙ ටිකක් පොඩ්ඩක් මේ එච්චර පුරුදු වෙනකන් ඉතින් ටිකක් මේ අමාරුයි. ඊට පස්සේ කාලයක් ගියා ඉතින් මේ නාගරික ජීවිතයට පුරුදු වෙන්න. දැන් ඔයා මෙහෙම බැඳලා මෙතනම ගෙවල් හදාගෙන නෑ මට ගේ තිබුණේ නෑ. ඊට පස්සේ මම කටුමැටි ගේක හිටියේ. ඊට පස්සේ තමයි මේ ගේ හදාගත්තේ. ඒ අහල්පල උදව් කරලා එහෙම තමයි මම හදාගත්තේ. ගොඩක්ම කැමති කිව්වොත් එහෙම කියන්නේ පිටවස් හැරලා බලද්දී කැමති ගමේම ඉන්නද නැත්නම් මෙහෙම ඉන්නද? දැන් පුරුදු වෙලානේ තියෙන්නේ. ඔව් ඉතින් ගමට තමයි වැඩියෙන් කැමති. ඒ වුණාට දැන් මෙහි දැන් මේගොල්ලන් අර අසනීප තත්ත්වෙක ඉන්න හින්දා බෙහෙත් ගන්න අරවට මේවට දැන් පහසුකම් තියෙන්නේ මෙහි තමයි. හැම පහසුකමක්ම ඉතින් මෙහි තියෙන. සල්ලි තමයි ඉතින් මෙහි ජීවත් වෙන්න ඕනේ. ඕනේ නේ ලේසි නෑ. ඒ කියන්නේ ඔයා දැන් ජොබ් එකක් කරනවද රස්සාවක් කරනවද නැත්නම් මම ගෙදරක වැඩ තියන්නේ. ගෙදරක වැඩ කරනවා. ඒ කියන්නේ එක ගෙදරක විතරක්ද වැඩ කරන්නේ නැත්නම් ගොඩක් ගෙවල් කියන්නේ එකම ගෙදර නෙමෙයි සතියේට දවසින් දවස එක එක. ඕකේ. අපි පොඩ්ඩක් මෙයාගේ අසනීප තත්ත්වය ගැන කතා කරත් මේ කියන්නේ කොහොමද මේකත් එක්ක මොකද මෙඩිකල් වලට වෛද්‍ය පහසුකම් වලට ගොඩක් පහසුකම් වලට ඉතින් මෙයා ඉපදිච්ච දවසේ ඉඳලම මේ ඉස්පිරිතාලේ තමයි හිටියේ. ඉපදෙනකොටත් මෙයාගේ කකුල් දෙක පොඩ්ඩක් අර උඩට හැරිලා මෙහෙම තිබුණේ. ඊට පස්සේ මාස 6ක් 6කදී මෙයාව ඔපරේෂන් කෙරුවා. හරි. මාස 6දී ඔපරේෂන් කරලා ඊට පස්සේ ඒක සාර්ථක වුණේ නැහැ. ඊට පස්සේ අවුරුදු 2ක් විතර මේ ලේඩි රිජ්ජු එකටම ගිහිල්ලා හිටන් එහෙ කරලා අන්තිමට කිව්වා ඒගොල්ලන්ට කරන්න දෙයක් නැහැයි කියලා. ඊට පස්සේ මහා ඉස්පිරිතාලේ අර මේ ඕතොපෙඩික් එතෙන්ට ගෙනාවා. ඕතොපෙඩික් එකට ගෙනල්ලා එතෙන්දි තමයි මෙයා ඊට පස්සේ එතන අවුරුදු 2ක් විතර මෙයාව එහෙ නවත්තගෙන වෙයිටිං ලිස්ට් එකේ ඉඳලා තමයි ආයෙත් කකුල හරියන්න ඔපරේෂන් කළා. දැන් කකුල හරියට දැන් අඩිය තියන්නේ ඊට පස්සේ තමයි. ඊට පස්සේ මෙයා දැන් අවුරුදු 5ේදී 5මාර වෙනකොට ඉස්කෝලේ ගියා. 6 විතර වෙනකොට. ඉස්කෝලේ ගිහිල්ලා එතෙන්දි මෙයාට නිකන් ගැස්මක් වගේ හැදුණා. ඊට පස්සේ ගැස්ම වගේ හැදිලා ඒ කියන්නේ ඒක ඔපරේෂන් එක නිසා නෑ ඔපරේෂන් එක නෙමෙයි මෙයාට නිකන් අර මේ ෆිට් එක වගේ අර එපිලෙප්සි ඒකට හැරෙන්නයි කියලා ඊට පස්සේ මං එහෙත් ආයෙත් මේ නෝනවට්ටුවට ගිහිල්ලා බෙහෙත් මේවා කරපුවම ඒ ડોක්ටර් ඒ පරීක්ෂණ වලින් කිව්වා මෙයාට මේ නිමස් මුරේට එන්නයි එන්නේ කියලා. ඊට එතන ඉඳලා තාමත් ඉතින් ඒකම තමයි දැන් මෙයාට දිගටම බෙහෙත් දෙනවා. දැන් එතකොට දැන් මෙයාව බලා ගන්න වැඩක් කරන්න එපා. ඒ කියන්නේ මෙයා ගාව කවුරු හරි ඉන්නත් එපා. ඔයා හැම වෙලේම ඉන්නවද මෙයා ගාව? හැම වෙලේම ඉතින් මෙයා ළඟම මෙයා තමයි ගොඩක් බලන අර මේගොල්ලන්ගේ අර ස්පෙෂල් එඩියුකේෂන් යුනිට් එකක් තියෙනවනේ ඒකට එක්කන් යනවා. ඉතින් හැම ආතන් රෑ වැඩ කරලා ඉල්ල මෙයාම මම අරගෙන එහෙ ඉස්කෝලේට යනවා. දැන් එතකොට ඔයා රසාවක් කරනවා. ඒ කියන්නේ රෑ
මේ දවස්වල කොහොමද වෙන්නේ? මොකොත් නැහැ. දැන් නම් කරන්නත් බෑ පුළුවන් වැඩ කරන්න අමාරුයි දැන්. ඉස්සරින් ධම්ම කියන්නේ ඔයා ඒ මේ ජොබ් එකමද කරේ නැත්තම්? ඔව් මම කියන්නේ ඉස්සල ගාමන්ට් එකකට ගියා. ඕකේ. ඊට පස්සේ තමයි ඇයි ගාමන්ට් එකෙන් අයින් මේ අලහම් වුණාට පස්සේ තිබ්බෑනේ. බෑ අමාරු නිසා. ඒ කියන්නේ බලා ගන්න ඒ කියන්නේ කවුරුත් නැහැ. නෑද ඒ කියන්නේ කවුරුත් නැත්නම් පවුලේ අම්මා හිටියට අම්මා හම්බ කරගෙන අම්මා තාත්තා ජීවත් වෙන්නේ. දැන් ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? 3 දෙනෙක්. දැන් 3 දෙනා ලොකු වෙන ඒ කියන්නේ වියදම් වැඩි වෙනවානේ. ඒතර ඔයා විතරද ගෙදර හම්බ කරන්නේ? හස්බන්ඩ් නැතිලා ඒ කියන්නේ දැන් අවුරුදු අවුරුදු 6ක් කරනවා. කොහොමද ඒ කියන්නේ එකපාරට ඒ වියදම් ඔක්කොම පවුලේ බර වායි කරට වැටෙනව කොහොමද? දුකක් දැනනවා මොනවා කරන්නද ඉතින්. තමයි ජීවත් වෙනවා කියලා තනියම නැගිටිනවා කියලා හිතුවා. ඒ වැඩවලට යද්දි එහෙම කොහොමද දැන් සමහර වෙලාවට ඒතොල් ළමයිව තියලා යද්දි එහෙම කොහොමද කියලා යන්නේ? චූටි දවස්වල ගියේ නෑ. ඊට පස්සේ තමයි දුව ලොකු වුණාට ටිකක් දුවත් එක්ක තියලා යනවා මේගොල්ලෝ. ඒතොර ඒගොල්ලෝ පොඩි කාලේ එහෙම කොහොමද කරේ? කියන්නේ රසාක් විදියට. මමද? ඔව්. මම යාලා පොඩි කාලේ සෙරෙප්පු පටි ගෙනල්ලා ගෙදර ගෙනල්ලා කැපුවා. ඒක දිගටම කරන් යන්න හිතුන්නේ නැන්ද? ඒ කියන්නේ ඒක ලාභයක් තිබ්බේ නැන්ද ඒ වගේ? ඒක කම්පැනි වැහුවට පස්සේ නැතුව ගියා. ඊට පස්සේ මං දියාපතම්බල කඩවල් වලට ගෙනා. ඒක කොච්චර කාලයක් කරා? ඒක අවුරුදු දෙකක් විතර කරා. ඒක නැවතුනේ? ඒක නැත්නම් ඉතින් දුවට යනකොට ඒ වියදම දරා ගන්න අමාරුයිනේ. ගොඩාක් ඉන්දියාපු දාන්න බෑනේ. කඩවල් වලට මේගොල්ලෝ ඊට පස්සේ ඉතින් මට ආර්ථිකේ ප්‍රශ්න ආවට පස්සේ තමයි ගෙදරක වැඩ තිබුණේ. දැන් එතකොට ඒ කියන්නේ දැන් මේ එදිනදා වියදම එහෙම කොහොමද හොයාගන්නේ? කන්න මොන්නේ? මේ සමුද්‍රදී 70ට දැන් මට 78ක් වයස. ඇත්තද? ලේසිත් නෑනේ වැඩ කරගෙන ඒකින්ද මේ ඒකෙන් 2000ක් සල්ලි හම්බ වෙනවා. සමුද්‍රදී හම්බ වෙනවා. මෙයටයි මටයි ඒ ටික ඇතිද? ඒ කියන්නේ ඒ කියන්නේ දැන් හොස්පිටල් වලට දුවන්නයි ඒ ගෙදරින් එහෙම ටිකක් උදව් කරනවා. ගම ගෙදර කට්ටිය ටිකක් උදව් කරනවා. අහල පහල එහෙම කොහොමද ඒ කියන්නේ? පහලයත් හොඳයි. ඉතින් අවුලක් නැහැ. ඉතින් මොනවා හරි උයන පිහනේ ටිකක් දෙනවා. මොනවා කරපුවා. මේ වගේ උදව් කරගෙන ඉන්නවා. ඊට අමතරව රජයේ ওই සමුදිය ඒක මදි ඉතින් ඒ උනාට ඉතින් ඒක වෙලාවකට හම්බුණත් ගොඩාක් වටිනවා කියලා හිතනවා 5000 ලක්ෂයක් වගේ වටින වෙලාවලු. ඊට අමතරව තියනවාද ඔය මේ රජේ මේ උදව් ගන්න පුළුවන් මේව නැද්ද? රජෙන් දෙනවා කියලා කිව්වට ඉතින් කිසිම දෙයක් දෙන්නේ නැහැ. මට මේ මැෂින් එකත් එක්ක ඇත්තටම මට තව උලොක් මැෂින් එකක් තිබ්බනම් නූල් පහේ මටම කියලා දෙයක් මගේ ඉඳන් ගෙදර ඉඳන් කරගන්න පුළුවන්. මං ඉතින් ඉල්ලුවා මට හම්බුනේ නේ. සාමාන්‍යයෙන් මාසෙකට ගත්තොත් ඒ කියන්නේ නිකන් රෆ්ලි බැලුවොත් එහෙම මෙයාගේ මෙඩිකල් වලට එහෙම කියන්නේ බිල්ස් වලට කොච්චර දැන් මේ 1000 ගානක් ගියා දැන් බෙහෙත් වගේ නැතුව ඉස්පිරිතා ප්‍රීසියම් කියන බෙහෙත නැතුව ඒකට ගියා 1000 ගානක්. දැන් ඊයේ බෙහෙත් ඔක්කොම එකපාර ගන්න නැහැ. ටික ටික සතියකට ඉවර වෙනකොට ඉතින් සල්ලි ටිකක් කවුරු හරි හම්බ වෙනවා. ඒ වගේ ටිකට හම්බ වෙනකොට ඒකෙන් මෙයාගේ බෙහෙත් ටික ගත්තා. එතකොට ඒ කියන්නේ බෙහෙත් ගන්න බැරි වෙලාවල් එහෙම ඇවිල්ලා තියෙනවද ගොඩක් වෙලාවට? ඔව් ඉතින් කායෙන් හරි ණයට හරි ගන්නගෙන බෙහෙත් ටික මොකද ඒක කොහොම හරි දෙන්න ඕන නිසානේ. දැනට වෙනතිලේ කියන්නේ මේ ජීවිතේ ගත කරගෙන යන්න මේ තමයි එක්ක තමයි වැඩි දියුණුව බලන්න සාමාන්‍ය මාසෙකට කීයක් විතර අවශ්‍යද? මට දැන් මෙයාලා මට කෑම වියදම කියලා එහෙම ලොකුවට අපි ඉතින් මේව නැති හින්දා මෙයාලගේ ඉස්කෝලේ වැඩ වලට තමයි මට ඉතින් ලොකු වියදමක් දරන්න රුපියල් 30000 විතර වගේ වියදමක් තියෙනවා නම් මට මේගොල්ලන්ගේ කෑම වියදම ඉස්කෝලේ වියදම ඔක්කොම දරාගෙන ඉන්න කරගන්න පුළුවන් 30000. දැනට කොහොමද දෙනවා 30000 දැනට මාසෙකට? දැනට මම මාසෙකට ඉතින් දැන් මම සතියකට දවස් 3ක් වැඩ තියනවා. ඒ විදිහ තමයි මට හුඟම වෙලාවට වැඩ තියෙන ගෙවල් වල ඉන්න දවස්වල. මේ වැඩට ගියාම මට දවසට 1500ක් හම්බ වෙනවා. ඒකෙන් තමයි මම අවසරුවට ගිය රුපියල් 700ක් හම්බ වෙනවා. ඒකෙන් තමයි ඉතින් ජීවිතේට ගහන්නේ. කවදාද ඉట్లా තියනවාද ආයිත් මේ බඳින්න ඕනේ කියලා එහෙම? මට මොකද මේ ඒ දවස්වල ඔව් නෑ ඒ දවස්වල නම් හිතුන්නේ නැහැ. මොකද මෙයාගේ ප්‍රශ්න තියෙනවානේ. එතකොට ඒ මිනිස්සයා මොන ප්‍රශ්න මට දායි දාන්න. එතකොට ප්‍රශ්න දෙකක් නේ. ඒක හින්දා ඒක අත්හැරි. ඉතලා තියනවාද කවදාද ඒ කියන්නේ එහෙම තනියම ළමයි බලාගන්න බැරිම වෙච්ච වෙලාවක ඒ කියන්නේ ආපහු බඳින්න හරි එහෙම මං කියනවා මං නැති වෙච්ච දවසකට පුතේ ඔයාලා මං කියලා තියෙන්නේ මං නැති වුණ දවසක ඒ 3 දිනාටම මඩම කියන්නේ කියලා. එතකොට දුව කියනවා මං යන්නේ නැහැ මල්ල දෙන්න බලන්න.
ඉස්සරලම මේ නර්සින් කරුවේ. නර්සින් කරේ. හොස්පිටල් එකේ. ඊට පස්සේ මේ හොස්පිටල් එකේ කියන්නේ මේ එයාර්ෆෝස් මේ හොස්පිටල් එකේ වැඩ කරුවේ. එතෙන්දී මේ රට ගියා. එතනින් අස්සලා රට ගියා. නැත්නම් ඉතින් එතන හිටියනම් පෙන්ෂන් එක අරගෙන ඒකෙන් ජීවත් වෙන්න තියුණා. එතකොට දැන් ඒ කියන්නේ රට ගිහලා කොච්චර කාලයක් විතර? එහි හිටියා අවුරුදු 6ක් විතර. 6ක් විතර. ඒ එහෙත් ලෙඩ බලා ගන්න තමයි. ඒ කියන්නේ ඒ හිටියනම් හොඳයි කියලා හිතනවද නැත්නම් මෙහි ලංකාව හොඳයි. ඔය දන්න අය හරි ඉන්නවා. සල්ලි තමයි ඉතින් සල්ලි වලට සල්ලි අර අපිට ප්‍රශ්න හින්දා ඉතින් ගියා. එතකොට මේ ගේ හදලා තිබුණේ අපිට අර කොමන් ටොයිලට් වලට තමයි මම මෙයා ගියේ. මෙයා ඊට පස්සේ මෙයාව හම්බුනාට පස්සේ තමයි ටොයිලට් එක හදාගෙන මේ ගේ ටිකක් මේ වගේ වතුර අරගෙන ඊට පස්සේ තමයි ඉතින් එතකොට මහත්තයා හිටියා. දැන් මහත්තයා නැතිලා අවුරුදු 40කට කිට්ටු වෙන්න එනවා. ඒ කියන්නේ මොනවා හරි දැන් නර්සිනුත් දැන් තාම කරනවද එහෙම නෑ මට ඉතින් දැන් එච්චරම මේ කරන්නම දැන් ගොඩක් දේවල් අමතකත් වෙලා. දැන් අලුත් දේවල් නේ තියෙන්නේ. ගොඩාක් දේවල් අලුත්. මේ ගෑනු කෙනෙක් ගත්තම මේ පොඩ්ඩක් අර මේ අමාරුයි ළමයි තුන්දෙනෙක්ව හදාන තනියම මේව කරන්නේ. පොඩ්ඩක් කියන්නකෝ ආයේ කියන්නේ මේ එක දෙයක් නෙවෙයිනේ ඔයා කරන්නේ ළමයි බලා ගන්න. මම ඉතින් ගෙදරක වැඩ කරනවා. ගෙදර වැඩ කරනවා. ඊට පස්සේ ඒට අමතර කවුරු හරි මට රෙදි මහන්න කිව්වොත් රෙදි දුන්නොත් මම කපලා මහනවා. මේ දවස්වල දැන් මම ටී-ෂර්ට් එකක් මහන්නේ. ඔය දුව ඇඳගෙන ඉන්න ගවම මම තමයි කපලා මෙහෙව්වේ. ඔයාට මේ හිතලා තියෙන සමහර වෙලාවට ඒ කියන්නේ දැන් මේ ඔය ආර්ථික ප්‍රශ්නත් එක්ක මොකද ලොකු වෙන ළමයි තුන්දෙනෙකුත් ඉන්න නිසා මේ ඒ කියන්නේ අර දුක හිතිච්ච අවස්ථා තියෙනවා. අසරණලාගේ අමාරු වෙච්ච අවස්ථා ගොඩක් තියෙනවා. දරුවන්ට කන්න නැති තියලා පොඩි කාලේ ඉතින් අම්මා තමයි අම්මත් මං වගේම ගෙදරවල වල තමයි වැඩ කරේ. ඉතින් කියන්නේ අප්පා දුකයි. කියන්නේ මුළු වලින්ම සමුද්‍රී ඒ වලින් තමයි ගෙදර දුවන්න සල්ලි වෙන්නේ. දැන් මෙයා ඉස්කෝලේ යන කාලේ මම ඉස්කෝලේ කැන්ටින් එකේ. ඕකේ. එතකොට මම ගෙදරම කෑම හදලා තාම හදනවද කෑම එහෙම ටික දෙන්නේ නැහැ හදන්න දැන් හදලා දාන්නේ කොහාට? හොඳටම අමාරු වෙච්ච දවස් එහෙම ඒ කියන්නේ සල්ලි නැතුවම දැන් බෙහෙත් වලට එහෙම ඔයා කිව්ව ණයට අරගෙන කරනවා කියලා. දැන් සමහර දවස්ට එහෙම ඇවිල්ලා තියෙනවද ගොඩක්ම අමාරු ඒ කියන්නේ ණයට ගන්නත් බැරුව අහල පහල උදව් කරලා ඉතින් උදව් කරනවා කියන්නේ ඉතින් ණයට ගන්නවා ආයෙ දෙනවා ඉතින්. ජීවිතේ නම් දේශි නෑ. ගැට ගහ ගන්න හරි අමාරුයි මට. බොහොම අමාරුවෙන් තමයි මම ගැට ගහන්නේ. ඔය ඉතින් මම දරුවන්ට ඇත්තටම දවස පාන් කන්න දීලා ඉඳලා පුතු දවස් තියෙනවා. මේ දරුවෝ චෝටි කාලේ. සමහරවිට ඔයා කන්නේත් නැතුව ළමයිට දෙනවා. ඒක දැන්නටත් තියෙනවා. මම කන්නේ දරුවන්ට තියෙනවා. දැන් දැනට තියෙන මේ වියදම් වලට වැඩි වියදම් ඇතුණාම ඒකට ෆ්‍රැන්සිස්කට මොකක් හරි ලෙඩ වෙලා වියදමක් ඇතුණා. හරි දැන් මෙයාට වාව බලාගන්නේ කවුද ඒක තමයි. ඒක තමයි ඉතින් තාම නම් ඉතින් එහෙම මේව ගන්න මට මොනවා හරි මමම ඉතින් මගේ ප්‍රතිකාර මමම කරගන්නවා. ඒ මටත් ඉතින් ඔය මේ ඔළුව ගැක්මක් උනක් ඔය මේ ලූස් මොෂන් ඒ වගේ එනවනේ මටත් ඒ වගේ ඇදිච්චාම ඉතින් මට ඉතින් මමම ඉතින් බෙහෙත් කරගන්නවා. ඒ කියන්නේ අපි හිතුව දැන් මේ පොඩි පොඩි ලෙඩනේ මොකක් හරි ලොකු දෙයක් වුණොත් එහෙම එතකොට ගමෙන් කවුරු හරි ගමේ කවුරු හරි ගෙනල්ලා මේල දෙන්නවා එහාට ඇරලා මම ඉතින් ඇඩ්මිට් වෙන්නයි තියෙන්නේ. තනියම එතකොට වාසනීය පුණාම කවුද ආවද? මම අසනීප වුණා ඉතින් කවුරුත් නෑ ළමයි තුන්දෙනා මම නම් කියයි. අම්මා තාත්තා කියන්නේ සහෝදර සහෝදරී ඉන්නවද? මේ අක්කා ඉන්නේ මෙයා කියන්නේ ඉතින් වැඩි බලන්නේ. එයා කියනවා අම්මා මං දොස්තර කෙනෙක් කියලා මම ඔයාලට බේත් කරනවා. අසනීපයට වෙලාවට කියලා එයා කියනවා කාටව හැමෝගෙම මගේ හීනයක් ඒක කවුරුත් කිව්වට මට ඒක කරන්න බෑ කියලා මං කවදාරි කරනවා කියලා එයා කියනවා. දැන් ඔයා කිව්වේ බැඳලා ඉද්දී අවුරුදු 30ක් විතර කියලානේ. ඊට කලින් ජීවිතේ කොහොමද? ඊට කලින් ජීවිතේ නම් ඉතින් බොහොම මේ සතුටින් මේ ගෙදරනේ එතකොට දැන් මම ඒතර ජොබ් එකක් කරාද ගමේ මොනවාද කරේ මට ඒක ගැන පොඩ්ඩක් හා එතකොට එහෙ කරනකොට ඉතින් බොහොම සතුටින් හිටියා ඉතින් එහෙ ඉතින් එයා ෆෝස් කිව්වම ඉතින් පොඩි තැනක් නර්සින් එයා ෆෝස් එකේ නර්සින් හොස්පිටල් එකේ එයා ෆෝස් එකක් තියෙනනේ කොහොමද ඒකත් බොහොම අර ඔෆිස් එක මැත්තේ දිව තියෙනවා වගේ තමයි ඉතින් අපි එතකොට ඉතින් ටිකක් මේකට හිටියනේ
ඉතින් ඒක හින්දා ඉතින් එනවා. ඉතින් අපිත් බොහොම අමාරුවෙන් තමයි මේ එහෙට මෙහෙට මේ වුනේ. ඉතින් ඒ වුණත් ඉතින් කොහොම හරි ජීවිතේ එහෙ කෙනෙම තමයි අන්තිමට බැඳ ගන්න සිද්ධ වුනේ. ඇත්තද? මේ අම්මා පොඩි කාලේ ගාලට වැඩ කළා. ඔයාට මේ කන්න බොන්න ගණනානේ. එතකොට මේ ඔයාට හිතුන්නේ නැද්ද මේ වෙන දෙයක් කරන්න ඕනේ කියලා ලොකු වෙලා? ඔයාට මොකක් හරි තියෙන්නේ නැතිනේ කොහේ හරි. ඕනේ මං හිතුවා මං නැතුම් ගුරුවරු ඉස්කනවා කියලා අම්මට ඉතින් ගන්න අමාරු වුණා. ඒ ජොබ් එක නැතුව වෙන ජොබ් එකක් කරන්න හිතෙච්ච වෙලාවල් තියෙනවද? මට කියනවා පොඩි කෑම කඩයක් මං හදාගෙන පාර තියන්න පුළුවන් කරත්තයක් ඔය එක පාර තියලා තියෙන දැනුම් ගෙදර තමයි තිබුණේ. මේ දැන් ළඟට තමයි එක පාට ගිහින් දැම්මේ මේ දවස්වල ඒකට අවුරුද්දෙන් පස්සේ කරන්න කීයක් හරි තින් දැන් මේ දවස්වල කොහේ හරි ගෙදරක වැඩ කරලා කීයක් හරි එකතු කරගෙන මගේම දෙයක් කරගන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒක හොඳයි නේ. හැබැයි ඔයාටත් එතකොට වාගේ වෙලාවත් එක කරන්න පුළුවන් නේ. සමහර වෙලාවට ඉතින් මෙයාටත් ප්‍රශ්න එනවා. මම තනියම දාලා යන්නත් මෙයාව කැමති නෑ. දැන් මෙයාටත් ඔය එක එක කියන්නේ මේ ඉන්නේ ගොඩක් පිරිමි ළමයි එහෙම ඉන්නවා. ඉතින් ඒ ළමයි එක එක විහිළු තහළු කරන්නත් හදනවා. ඉතින් ඒ දෙයටද මට මම බොහොම බයයි. ඉතින් මෙයාලට තේරෙන්නේ නෑනේ. ඔව්. ඉතින් ඒක දවසක් ළමෙක් විහිළු කරලා තිබුණා මෙයාට. ඊට පස්සේ දැන් මම ගිහිල්ලා අන්තිමට පොලිසියට ගිහිල්ලා තමයි ඒක ප්‍රශ්නේ විසඳුනේ. දැන් ඔයා කියවනේ ඔයා ජොබ් එකට යද්දි දුවව ළමයි බලාගෙන තියන අවුරුදු කීයද දුවට කිව්වේ? 13. මේ බය හිතෙන්නේ නැද්ද එහෙම තනියම කියලා යනකොට බය හිතෙන හින්දා තමයි මම හරුවක වැඩක් ගොඩක් දුර යන්නේ නැත්නම් මට සිස්ටර් කතා කරලා දුන්නා නාවින්නේ මුගේ ගොඩ වැඩ ළඟ තැන්වල. ඔව් මම යන්නේ මම මේ මගේ ගමෙන් පිට කොහෙවත් යන්නේ. ගියත් ඇයි 2යි 3යි තමයි දැනුත් මම 3ට ගිහිල්ලා 4 වෙනකොට එනවා. රුපියල් 500ක් දෙනවා මට ඒක වැදගත්. වටිනවා ඒ මාර්ගෙන ඇවිල්ලා දරුවෙක් එක්ක. අදිවට අනුතරක් නොවන්න බලාගන්න. මට වෙච්ච දේ මම කවදාවත් මගේ දුවට වෙන්නේ නැහැ. හා? සතුටට. ඒ කියන්නේ ගෙදර ඉඳගෙනද? නෑ එළියට යන්න හරි දැන්. ඔව් ගෙදර මම නෑ මේ නිකන් ඉන්න වෙලාවට මහනවා ගොඩක් මේ මහනවා කියන්නේ කොට්ටවුර මහනවා මෙයාගේ ඇඳුම් අරවා මෙයා මහනවා මැෂින් එකේ මහනවා. ඔව් මහනවා. ඒතර ඒකේ මේ ඒ කියන්නේ ඒක ජොබ් එකක් විතර කරන්න කැමති නැද්ද? කරන්න පුළුවන් කවුද විකුණලා අපිට යන්න පුළුවන් විකුණන්න යන්නත් බෑ. ගන්න කෙනෙක් එහෙම මේවා කරගන්න. ඒ කියන්නේ අහල පහල එහෙම අහල පහල අයගෙන් නැති එච්චර ඒවට කැමති නෑ මිනිස්සු ඒව ගන්නෙත් නෑ. සල්ලි නැතිම වෙච්ච වෙලාවට අනිත් අයකින් ඉල්ලද්දි එහෙම පොඩ්ඩක් දෙන්න බෑ කිව්වොත් දුක හිතෙනවා. දුක හිතනවානේ. ඉල්ලද්දිත් එහෙම පොඩ්ඩක් හිතර හිතනවාද? හිතනවා. ඒත් කොහොම හරි ළමයි නිසා ඒක කරන්න ලාවට ඉල්ලන්නේ මම හිතන්නේ ඒක තියෙන දේ කාලා ජීවත් වෙන්න බලන. ඒ කියන්නේ අර මේ ගෑනු කෙනෙක් අම්මා කෙනෙක් වුණාට පස්සේ ඉතින් එයා ළමයි ගැන විතරයි නේ හිතන්නේ. මම කිව්වා සමහරදස්රව කන්නෙත් නැතුව ළමයිට කන්න දෙනවා කියලා. ඔව්. ඒක ඒ අර අනන්තයි. ඊට පස්සේ මං ඉතින් වෙන වෙන දැන් මහත්ය නැති වුණාට පස්සේ වෙන වෙන තැන්වල මේ නර්සින් කෙරුවා. වෙනමනේ. බෙඩ් බැලුවා කෙලින්කෝ එකේ කෙරුවා. දැන් මේ මැලිබන් එකේ කෙරුවා. තව කරුණායක මේකේ මේ වෙළඳ කලාපේ ඒකේ ඒකේ කෙරුවා. ඒකේ ඔක්කොම නර්සින් තමයි කෙරුවේ. ඒකේ අර ෆ්ලවර් මහත්ය මොනාලද නැති වෙන්නේ? මහත්ය heart attack sugar වැඩි වෙලා. ඔයාට හිතනවා දැන් කොරෝනා එක මේ පොඩ අමාරුත් එක්කනේ ඒ දවස්වල ගොඩක් අමාරු වුණාද? ඒ කියන්නේ එහෙම කොරෝනා දවස්වල ගොඩාක් අමාරුයි. ඒ ගෙවල් වල වැඩ තිබුණේ නැහැ. ඒ දවස් ටිකේ ඇත්තටම පොඩි අය ඉස්කෝලේ ගියෙත් නැහැ මම. ඇත්තද? ආර්ථික ප්‍රශ්න. එතකොට ඉස්කෝලෙන් එහෙම අහන්නේ නැද්ද? ඇහුවා. මම ඉස්කෝලේට ගිහින් කියලා තමයි. ඉස්කෝලෙන් උදව් කරනවද එහෙම? එහෙම උදව්වක් කියලා ඉතින් කරන්නේ නැහැ. ඒ කියන්නේ හිතෙන්නේ නැද්ද මෙයා මහාන එකට අමතරව තව මොන හරි ඒ කියන්නේ දැන් ඔයාට නර්සින් දැනුම තිබ්බා වගේ මෙයාට මොනා හරි මේ ස්කිල් එකක් මොනා හරි ඉස්සරහට යන ජීවත් වෙන්න එහෙම ඕනේ කියලා හිතෙන්නේ නැද්ද? මෙයාට මං අඬ ගන්නවා එක එක ඒවා මේව කරන්න දැන් ඔයා මෙහෙම හැමදාම ඉඳලා හරියන්නේ නැහැ මං නැතුව ගිය කාලෙකට ඔයා මොනවා හරි ඉගෙන ගන්න කියලා. තියා එච්චර ඒකට අහුම්කම් දෙන්නේ නැහැ මං කොහොම හරි කරගන්නම්කෝ කියලා. දැන් ඊයේත් කිව්වා ඒ වචනේ. කොහොමද ඔයා දැන් මං නැතුව මං ඒක කරගන්නම්කෝ කියලා කියනවා. එතකොට ඉතින් මේ අදහස තියෙනවා. ඉතින් ඒක තමයි ඉතින් මෙයාට මේ යකඩ කෙල්ල කියලා නේ කියන්නේ. ඇත්තද? මම කියන්නේ පුතේ මගේ වගේ ජීවිතයක් ගෙවන්න හොඳට ඉගෙනගෙන හොඳ ජීවිතයක් ගත කරන්න කියලා. ඔයාට හොඳ ජීවිතයක් කියන්නේ කොයි වගේද? ඔයා කියන්නේ ඔයාට හිතලා දෙන්න.
මං වගේ ජීවිතයක් නැතු. නැතු වෙන ඕනම දෙයක් හොඳයි කියලා කියන්නේ. මගේ වගේ ජීවිතයක් නැති. මගේ ජීවිතේද හොඳයි. ඉතින් දරුවොත් එක්ක ඉතින් මම හම්බ කරගෙන මම ජීවත් වෙනවා. ආගමත් එක්ක මේ තියෙන සම්බන්ධය කොහොමද? ඒ කියන්නේ දැන් ගොඩක්ම මම දැක්ක ජීසස්ගේ පින්තූර වගේ තියෙනවා. පල්ලියත් එක්ක කොහොමද? පල්ලියේ මේ පල්ලියේ පාද අපිට මේ ආදාර මාසික සැරයක් වියලි ආහාර දෙනවා. ඉතින් ඒ වයින් තමයි ඉතින් ගොඩක් මට සහනයක් තියෙන්නේ. නැත්තම් බඩු සල්ලි වලට ගන්න ගියා නම් කොච්චර වියදද? එතනින් දෙනවා හාල් කිලෝ 5ක් දෙනවා මාසික සැරයක්. ඔව් පුළුවන් මේ ඉතින් ලොකු මුදලක් ඇත කරන්න පෙරදි ගන්න. අන්න ඒක නැත්නම් මට ඇත්තටම මහ ගන්න පුළුවන්. ඕඩර්ස් එහෙම දුන්නොත් එහෙම හරිය ලේසියිනේ. ඔව් අර මම ඕඩරයක් අරන් කරන්න බෑ. ඕලොක් මැෂින් එකක් නැතුව. නැත්නම් ඕඩරයක් අරන් කරන්න පුළුවන්. පමුණු වලට ගිහම කතා කරලා ගන්න පුළුවන්. මැෂින් එකක් නැති ප්‍රශ්නේ තමයි මට තියෙන්නේ. මැෂින් එකක් ගන්න 65000ක් වෙනවද? ඕවර්ලොක් එක. මේකත් 44000. මම සාමාන්‍ය මාසෙකට 500ක් ඉතුරු කරනවා ඕන. ඒ හදිසි අවස්ථාවලදී 500 ඉතුරු කරන්නේ නැත්තම් හදිසි අවස්ථාවලදී වෙනම මොකක් හරි දුවගේ මේ වලට හරි වෙන මේ ඕවර්ලොක් මැෂින් එක ගන්න හරි එහෙම ඉතුරු කරන්නේ නැද්ද? එහෙම කියලා ඉතුරු කරගන්න බෑ. කියන්නේ ඊට කලින් තරුණ කාලේ නර්සිං ඒ ජීවිතයත් එක බඳින කලින් මම කියන්නේ. කවදා හරි ආපහු හැරිලා බලද්දි දැන් කවදා හරි පසුතැවිලි වෙලා තියෙනවද? පසුතැවිල්ල නැහැ. දැන් ඕන පසුතැවිල්ලක් ආවත් මෙයා ගැන සල්ලි ප්‍රශ්නත් එක්ක එහෙම පොඩ්ඩක් සල්ලි ප්‍රශ්නයි කියලාත් ඉතින් සල්ලි වලට මං කිව්ව හැමදේම සල්ලි වලට එහෙම බලනකොට ඉතින් සල්ලි අවශ්‍යමයි. ඉතින් ඒ වුණත් මේ සල්ලි වලින් කරගන්න බැරි දේවලුත් තියෙනවා. ඉතින් දැන් මෙයා එක්ක ඉන්නකොට හැමදේම මේ අමතක වෙනවා. මේ දුක කියන එක නැතුව යනවා. කේන්තිය වැඩි වෙනවා. සමහර දවස්වලට මෙයා එක හරි මට කේන්ති ගන්නවා මම මෙයාත් එක්ක සමහර වෙලාවට. ඉතින් ඒ වගේ මේ පොඩි වෙලාව ඊට පස්සේ අම්මා කියලා ඉතින් ඒක ඉවරයි ඊට පස්සේ. කියන්නේ දමයන්ගේ සීනේ මොකක්ද? මගේ හින්නේ ඉතින් මට දරුවන්ට ඉන්න හොඳ නිවහනක් අදලා දීලා ජීවිතයක් දරුවන්ට උගන්වගෙන යහපත් ජීවිතයක් ගත කරන්න ලබන දරුවෝ තුන්දෙනා හොඳට රට හොඳ පුරවැසි කරගන්න පුළුවන්. ඒ වගේ දමයන්ට සීනේ තිබුණා. ඔව් තිබුණා. මට ටීචර් කෙනෙක් වෙන්න උවමනාව නම් ඩාන්සින් ටීචර් කෙනෙක් වෙනවා කියලා. ටීචර් කෙනෙක් වෙන්න මට පුළුවන්. ඔය හිතනවාද ඔයාට ඒ අවස්ථාව වෙන්න ඒ උදව් දුන්නා නම් අද මම හොඳට මම කියනවා. ටීචර් කෙනෙක්. අපේ තාත්තේ දවස්වල ඉතින් හරියට බොනවා. ඉතින් අම්මට තනියෙන් කරගන්න බැහැ. ඉතින් මම ටික කාලයක් ගියාට පස්සේ මම කෝගොල්ලෝ තාත්තේ නෝබි මෙහෙම අපිට සැලකුණා නම් අද අපිට මෙහෙම කලක් යන්නේ නැහැ කියලා. මම ඉස්කෝලේ 10 පන්ති නැවතුණා. අක්කට ඒ ලෙවල් කරන්න අම්මා අක්කා O level කරා. ඒ ලෙවල් කරන්න ඉස්කෝලේ යන්න ඕනි කිව්වම අම්මා ඒ ලෙවල් කරන්න යාවැරියා. එතකොට මට O level වලට ඉස්කෝලේ යනවා. මාව පන්ති යවන්න අම්මට බෑ කිව්වා. මං කිව්වා ඒක තමයි මං කරගත්තු ලොකුම මෝඩකම. මං කිව්වා එහෙනම් අම්මේ මේ අම්මට අපි එක්කටම ගන්නන්න දෙන්න කියලා මං ගාමට එහෙකට ගියා. ඊට පස්සේ ඉතින් දැති රස්සාව ඉගෙන ගත්තා. ගාමන්ට් එකේ තියෙන ඕනම මැෂින් එක අම්මට මහන්න පුළුවන්. දැන් ආයිත් ගාමන්ට් එක යන්න පුළුවන් ගිහම නයිට් කරන්න කියන එක මෙයා විතර ළමයි බලාගෙන කවද. ආති විතරවද අර නර්සිං දැනුම ඒ අධ්‍යාපනයේ තියෙන එක නිකන් දෙයයන් වහන්සේගේ මේකෙන් අප්‍රසාදයක් වගේ. දැන් තියෙන අපි ඒක බලා ගන්න පුළුවන් ඒකට ශක්තියක් තියෙන්නේ මගේ දැනුමින්දනේ. දැනුම හින්දායි ඉතින් අර කොහොම ඒකත් එකක් අනිත් එක අපිට අර නිකම්ම අර කියන්නේ දැනුම වගේ දෙයක් ලැබෙනවනේ ඒකයි දෙවියන් වහන්සේගේ මේව එකයි ඔක්කොම හේතුවක් තිබුණා කියලා හිතන එක ඒකත් එක්ක ඉතින් ඔක්කොම එකට මේ ආවිලා එයාගේ අරයාගේවත් බෙහෙත් දෙන්න ඕන අයාට කන වුණේම හරියට මේවා දෙන්න ඕන මෙයාලට එහෙම සෙම මේ වෙන කෑම දුන්නොත් රැයට ඉතින් 20 එක වගේ එනවා. ඉතින් ඒ වගේ කෑම කියන්නේ කෑමත් නිකම්ම දෙන්න බෑ හරියට බලලා ඒක කෑම දෙන්න ඕන මොන හරි කිරි එක මොන හරි අජීර්ණ වගේ දේවල් වෙනවා. එතකොට ඉතින් ටක් ගාලා ඉතින් ડોක්ටර් ගාවට යන්නේ මමම ඉතින් බෙහෙත් දන්නවනේ දන්න බෙහෙත් අරගෙන ඒවා දීලා සනීප කරන්නේ මෙයාටත් එහෙමයි. ඔයාගේ තියෙන බය මොකක්ද ඉස්සරහට? ඉස්සරහට ඉතින් බය මේක තමයි දැන් මේකත් බය වෙන්නේ නැහැ. ඉතින් අරගොල්ලෝ බාර ගන්නවයි කියලා තියෙන හින්දා ඉතින් මට ඉතින් මොකක් හරි
තියලා මේවා කරලා ඉතින් නිකම්ම මේව පවරන්නත් බෑ. ඒ කියන්නේ මෙයාට මොනවා හරි ඔයා කියන්නේ මේ ඉතුරු සල්ලි ටික ඉතුරු කරලා හරි එකතු කරලා මොනවා හරි දීලා ඉතින් ඒගොල්ලෝ තියලා ඉතින් මට හරි මොනවා හරි වුණොත් ඒ සල්ලි අරගෙන හරි මොකක් හරි කරන්න නැත්තම් මෙයාගේ වැඩවලට මොනවා හරි කරගන්න. නිකම් ඉතින් ළමයි පුතියන කන්න ඕන විදිහට බෑ. ඔයාගේ මේ ගොඩම්ම තියෙන බය මොකක්ද ඉස්සරහට යද්දී? ළමයින්ට ලොකු වෙලා ඒගොල්ලෝ හදාගෙන හොඳ ජීවිතයක් ගන්න තමයි මට එහෙම කියන්නේ. ඉතින් මේගොල්ලන්ට උගන්න ගන්න බය තමයි. ඒක තමයි බය උගන්න ගන්න බැරි වෙයි කියන එකනේ. පුතා සිස්සත් කියන්නේ. ඒ කියන්නේ ඉස්කෝලේ මේ දවස් ටික යවන්න බැරි නා කියපු නිසා. එයා කියන්නේ අම්මා කොහොම හරි යවන්න. මම කොහොම හරි ගිහින් ડોක්ටර් කෙනෙක් වෙනවා කියන ඉස්සන් තමයි. මට ඉතින් මේ දවස්වල පොත්පත් ගන්න උනොත් කික්කනා තමයි අහල් පහලින් දෝකෙන් ගත්තේ. මගේ දුව ඇත්තටම හොඳයි අර නිහත වාණි. මම නැති වෙලාවට එයා තමයි උයන්නේ. ඉතින් මම දවස් බලන්නේ. මගේ පුතාගේ දැන් බැටරි රත කැඩිලා තියෙන්නේ මෙතන. මෙහෙම දිගාරින්. එතකොට මේ ඉස්පිරිතාල බිල් එහෙම ඒ වලට එහෙම රජෙන් දෙනවා එහෙම ප්‍රශ්න නැහැ. ඉස්සරහට කියන්නේ බලාපොරොත්තු මොනවා හරි තියනවද? ඉස්සරහට ඉතින් දැන් ඉතින් යන්න තමයි ලෑස්තිලා ඉන්නේ. දැන්ම ලෑස්තිලා ඉන්නවද? වයස හරි දැන්. මෙයා තාම පොඩි වයස හරි කියලා. මෙයාට 30 හරි ඒ වුණාට දැන්ම ලෑස්තිලා ඉන්නවා. තාම 78යිනේ. ඊට වැඩි වයසක ඉන්නවනේ. මේ ඉස්සරහට තන බලාපොරොත්තු මොනවද? ඒ කියන්නේ දැන් දුවව උගන්නකනේ ඒක ඉස්කෝලේට දාන එක ඒ ළමයිගේ ඒක එකක්නේ. තව මොනවද තියෙන්නේ? දැන් ඔයා කිව්වා වාට මේ ඔය කෑම මේ බිස්නස් එක තනියම කරන්න. ඒක තමයි ලොකුම බලාපොරොත්තු තියෙන්නේ. ඒතර මගේම කියලා ව්‍යාපාරයක් මටම කියලා කරගෙන යන්න පුළුවන්. මේ දැන් අපි මේ ළමයිව මේ කොහොම හරි මේ අපි මේ මං කියන්නේ මගේ මේ වගේ ළමයි ඉන්නවා නම් මේගොල්ලම එළියට අරගෙන මේ හොඳ මොකක් හරි අධ්‍යාපනයක් හරි මොකක් හරි මේ මේගොල්ලන්ට ස්කිල් එකක් මොනවා හරි කරන්න මේ ඒකට මොකක් හරි කවුරු හරි පුෂ් එකක් දෙන්න ඕන නැත්නම් ගේ අස්සට වෙලා දැන් මෙයා ගේ අස්සට ගේ අස්සෙම දැන් මගේ මම ඉතින් හැමතැනම අහලා කරලා කොහොමද මේ අය තින්නවද ඒවද මේවද කියලා අහලා මම මේ ඉන්න තැන ඔත් අතරින්නේ නැහනේ සල්ලි නැති වුණත් කොහොම හරි යනවා දුවගේ ඒ ගිහිල්ලත් මං කියන මට ඇත්තටම ඉතින් මට වියදම් කරන්න තත්ත්වයක් නැහැ ඒගොල්ලෝ මගේ තත්ත්වෙ සමහර අය එහෙම නෙමෙයි හිතේ එකක් තියෙන සල්ලි තියෙන මම දෙන්න ණය වෙලා අපිට වැඩ කරන්න බෑනේ මම ඒ ණය උයන් තව මොකක් හරි කරන්න ඒක හින්දා මම ණය වෙලා මේවා කරන්නේ නැතුව මං කියන මට මෙහෙම නෑ මට පුළුවන් නම් මෙයාව බාර අරගෙන මට මේ ඉස්කෝලේ තැනක් දීලා මේ ඒ වගේම ඉතින් එයාව තැන බාරගත්තා දැන් මට බස් ගාස්තුවත් මේ ඉස්කෝලෙම දෙනවා මම කියන්නේ මේ වගේ ළමයි ඉන්නවනම් දැන් මේ කියන්නේ මේගොල්ලන්ව එළියට අරගෙන මේ අපිට මොකක් හරි මේ මේගොල්ලන්ට අධ්‍යාපනය කියන්නේ මම එතකොට ඔය එක ඒගොල්ලන්ගේ මේ හැකියාව තියෙන විදියට මොනවා හරි කරන්න දැන් මේගොල්ලෝ අපි ඇති ගිය කාලෙකට මේගොල්ලන්ගේ වැඩක් හරි තනියම කරගන්න එපා. ඉතින් ඒ මේකට දැන් අපි ඕන මේගොල්ලන්ට දැන් මේ මේක පුහුණු කරන්න. අතර සමුද්දී කියන දේ කියන එහෙම දෙයක් ඕනෙත් නෑ අපිට ජීවිතය හදාගන්න අපිට මාර්ගයක් හදලා දුන්නා නම් තමයි ලේසිම දෙන්නේ. ඔයගොල්ලන්ට අදින් කියලා සමාදානයක් ඕනන්නේ. ඒක ජීවිතය අපිට එකට ගන්න මට ඇත්ත ඒක ඇත්ත. රාජ්‍යයෙන් හෝ පෞද්ගලික ආයතනයකින් කවුරු හරි කමන්නේ මම වගේ අය ඉන්නවනම් උදව්වක් ලබා දෙන්න ඕනේ ඒ අයට. මොකද තනියෙන් ජීවිතයක් ගෙවනවා කියන්නේ හරි අමාරුයි. ළමයි තනි ජීවිතයක් ගෙවාගෙන යන්න පුළුවන් දරුවොත් එක්ක. හරි මම හිතත් දැන් ඉස්සර මේ ශානකී කිව්වා වගේ මේ දැන් මේ හැම දෙයක්ම මේවත් බලාගෙන නංගිවත් බලාගෙන ලේසි නෑනේ. කොහෙන්ද ශක්තිය හම්බ වෙන්නේ මේ ඔක්කොම කරන්නේ? ශක්තිය තියෙන ගෑණියෙක් වෙච්චාම හැම පැත්තටම ශක්තිය තියෙනෝනේ. ඒ ශක්තියෙන් තමයි දුවන්නේ. ගෑණියෙකුට තියෙන ශක්තිය තියෙනෝනේ. ඉතින් ඒ අතින් අර හැමෝම උදව් කරන හැමෝටමත් උදව් කරනවා. ඒවත් කරගෙන ඉන්නවා. ඉතින් ශක්තියක් කියලා අමුතු මේව ගන්න. ඒක ඉතින් ආදවතින්ම එන මේක තමයි. මම ඉස්සලා ඒක කරන අයට මට ඉතින් කියන්න තියෙන්නේ දරුවෝ ඉන්නවා කරදරයි කියලා ඒක දරා ගන්න. කොහොම හරි දරාගෙන ඉදිරියට හොඳ ලොකු ගමනක් යන්න ඕනේ කියන හිතට ශක්තිය ආවෙන්නේ. පිරිමියෙක් වගේ. අයියෝ කිව්වේ පිරිමියෙක් වගේ කරා කියලා. ඔයාලා හිතන්නේ දවා පිරිමියෙක්ට වැඩිය ඔයාලා හිතේ අයියෝ තියනවානේ. නේ? ඇත්තනේ? අම්මා කෙනෙක් කියන්නේ ඉතින් දැන් ඔයා ලෙඩත් වෙලා ඒත් ළමයිනුත් බලාගෙන නොකනොබි. ඔයා කියන්නේ ගෑනු කෙනෙක් වගේ හයි තියාගෙන යන්න කියලා. නේ?